අද මම මේ වීඩියෝ එකෙන් ගෙනාවේ After Effects templates free download කරගන්න පුළුවන් වෙබ්සයිට් එකක් ගැන. ඉතින් මේ වෙබ්සයිට් එකේ තියෙන intro templates, animation templates වගේ ගොඩක් categories වල templates. හරි එහෙනම් අපි වීඩියෝ එකට ගිහින් බලමු මොකක්ද මේ site එක මේකෙන් template free download කරගන්නේ කොහොමද කියලා. වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕන ඔයාලා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා channel එක subscribe කරන්න. ඒ වගේම දිගට මේ වගේ වීඩියෝස් ඔයා ගාවටම ගෙන්න ගන්න කැමති නම් bell button එකත් all option දාගෙන තියාගන්න. හරි එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. මේ After Effects templates free download කරගන්න පුළුවන් site එකේ name එක තමයි aedownload.com කියන්නේ. ඔයගොල්ලන්ට පුළුවන් කැමති browser එකකින් මේ site එකට එන්න. ආවම ඔයාලට මේ විදිහට තමයි මේ site එකේ interface එක display වෙන්නේ. ඉතින් මේකේ උඩින්ම categories වෙන් කරලා තියෙනවා. මෙතන මුලින්ම AE templates category එක තියෙනවා. ඒක click කරාම ඒක යටදී logo strings, openers, product promotion, titles, elements, infographic වගේ ගොඩක් categories තියෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම ඊළඟට motion graphic category එක, premium pro, sound effect category ටිකත් බලා ගන්න ලැබෙනවා. ඉතින් මේ ඕනම කැටගරි එකකට ගිහින් ඔයගොල්ලොන්ට මේකේ තියෙන free templates download කරගන්න පුළුවන්. ඒ වගේ මෙතන යටින් search bar එකක් තියෙනවා. ඔයගොල්ලොන්ට අවශ්‍ය template එකක් search කරන්න. ඒ වගේම trending templates ටිකකුත් අපිට බලා ගන්න ලැබෙනවා මෙතනින්. ඉතින් මම මේ වීඩියෝ එක ගෙනාවේ After Effects templates download කරගන්න විදිය නිසා මම මෙතනින් මේ After Effects category එකට යනවා. ඒකෙත් මම මේ logo string category එක click කරනවා. ඒක click කරාම මේ විදියට templates ටිකක් load වෙනවා. ඉතින් මෙතනින් අපිට කැමති template එකක් scroll කරලා හොයාගන්න පුළුවන්. ඒ වගේම මෙතන යටටම ගියාම තවත් pages වලට යන්නත් හැකියාව තියෙනවා. ඉතින් මම මේ template එක download කරන විදිය පෙන්වන්න ඕන නිසා මම මෙතනින් මේ template එක select කරගන්නවා. හරි. ඒක click කරාම මෙහෙම interface එක load වෙනවා. ඉතින් මෙතනදී ඔයාලට මේ intro template එකේ preview එකක් බලා ගන්න පුළුවන් මෙතනින් play කරලා. හරි මේ template එක download කරන්න තියෙන්නේ මේ රතු පාට download button එක click කරන එක. ඒක click කරාම මේ විදිහට display වෙවි. මෙතන අපිට countdown එකක් ලැබෙනවා සමහර වෙලාවට. ඒක වෙන අතරේ ඔයගොල්ලෝ කරන්න තියෙන්නේ මෙතනින් මේ පෙන්නන කෝඩ් එක මෙතන ඒ විදිහටම type කරගන්න එක. හරි ඒක type කරලා මෙතන මේ තියෙන create download link කියන button එක click කරන්න. එතකොට මේ template එක ඔයාලගේ download location එකට download වෙවි. හරි ඉතින් ඔන්න ඔය site එකෙන් තමයි මාත් After Effects templates download කරගන්නේ. ඔයගොල්ලන්ටත් මේ විදියට free templates download කරගෙන After Effects software එකෙන් edit කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට After Effects එකෙන් edit කරන්න තේරෙන්නේ නැත්නම් මේ වීඩියෝ එකේ description එකේ තියෙන email එකට message එකක් දාන්න ඔයගොල්ලන්ට ඕන විදියට intro එක හදාගන්න කැමති නම්. එහෙනම් මගේ channel එක subscribe කරලා නැති අය subscribe කරලා මේ වීඩියෝ එකට like එකක් comment එකක් දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් අදට මේ වීඩියෝ එක ඉවර කරනවා. මේ වගේ අලුත් වීඩියෝ එකකින් ළඟදීම සෙට් වෙනවා.